समन्ता चक्रवालेषु अत्रा गच्छन्तु देवता सद्धम्मं मुनिराजस्स सुनन्तु सग्ग मोक्खदं धम्मස්සවන කාලෝ අයං භදන්තා ධම්මස්සවන කාලෝ අයං භදන්තා ධම්මස්සවන කාලෝ අයං භදන්තා නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තේ පුරිසාජඤ්ඤ නමෝ තේ පුරිසුත්තම නමෝ තේ පුරිසාතුල්‍ය නමෝ තේ පුරිසාසභ නමෝ තේ බුද්ධ වීරත්තු විප්පමුත්තෝසි සම්භදී සියලුම කෙලෙසුන්ගෙන් මිදුණා වූ අජානීයෝ පුරුෂෝත්තමයාණන් වහන්සේට නමස්කාරය වේවා. උත්තම වූ පුරුෂෝත්තමයාණන් වහන්සේට නමස්කාරය වේවා. අසම සම ගුණයෙන් යුතු පුරුෂෝත්තමයාණන් වහන්සේට නමස්කාරය වේවා. බුද්ධ වීරයාණන් වහන්සේට නමස්කාරය වේවා. භාග්‍යවතුන් වහන්සේගේ අනන්ත වූ බුදු ගුණ උදෙසා මාගේ නමස්කාරයම වේවා. සාදු සාදු සාදු. පූජනීය මහා සංඝරත්නයන් අවසරයි. ශ්‍රද්ධාවන්ත කාරුණික සත්පුරුෂ පින්නතුනි, සුපුරුදු පරිදි මේ උතුම් වූ වස් කාලය තුල සිදු කරනු ලබන වස් ධර්ම දේශනා මාලාවේ උතුම් වූ ධර්ම දේශනාවයි මේ මොහොතේදී මේ ආරම්භ කරන්නේ. තථාගත බුදුරජාණන් වහන්සේගේ ශාසනයක් තුල ගිහි පැවිදි දෙපක්ෂයටම උතුම් වූ කාලයක් තමයි වස් කාලය කියලා කියන්නේ. මේ කාලය තුල පූජනීය මහා සංඝරත්නයට වගේම ඒ වගේම මේ ගිහි පින්වත් හැම කෙනෙකුටම තමන්ගේ ජීවිතවලට ගුණධර්ම වැඩිමනත් කාලයක් දියුණු කරගන්නට පුළුවන් අවස්ථාවක් මේ උදා වෙලා තිබෙන්නේ. පින්නතුනි, එවන් කාලයක දහම්මග කලණ මිතුරෝ සංවිධානය මගින් මේ සතිපතා මේ වස්සාන කාලය තුල ධර්ම දේශනා මාලාවක් පවත්වනවා. ඒ ධර්ම දේශනා මාලාවේ අද දවසට નિયમિત උතුම් වූ ධර්ම දේශනාවයි මේ පවත්වන්නට යෙදෙන්නේ. පින්නතුනි, ලෞතර ශාන්තිනායක තථාගත සම්මා සම්බුදුරජාණන් වහන්සේගේ උතුම් වූ ශාසනයක් අපේ ජීවිතවලට ලැබිලා තිබෙන්නේ. ඒ බුදුරජාණන් වහන්සේ සරණ යන්නට ලැබුණා කියලා හිතනකොට කොච්චර සතුටක්ද හදවතට දැනෙන්නේ. පින්නතුනි, මේ ලෝකේ හැම මිනිස්සෙකුටම ලැබෙන්නේ නැති උත්තරීතර අවස්ථාවක් ඔබටත් මටත් ලැබිලා තිබෙනවා. ඒ බුදුරජාණන් වහන්සේ සරණ යන්නට ලැබීම. ඒ නිසා තමයි මේ තරම් පැහැදීමෙන් යුතුව මේ ශාසනය තුල
සීල සමාධි ප්‍රඥාදී ගුණ ධර්මයන් දියුණු කරගන්නේ. ඒ විතරක් නෙමෙයි අවශේෂ පින්කම් සිදු කරගන්නේ. දැන් පින්වත් හැම කෙනෙක්ම මේ කාලය තුල සෝදානම් වෙන්නේ අන්නේ බුදුරජාණන් වහන්සේ දේශනා කරපු මේ උත්තරීතර වූ ධර්මයෙන් කොටසක් ශ්‍රවණය කරන්න. පින්නතුනි, අපි මේ වස් කාලය තුල පින්වත් හැම දිනාටම පැහැදිලි කරලා දෙන්නේ මේ ගෞතම තථාගත ශාසනය තුල පහළ වුණු නික්ලේශී මුනිවරයන් ගැන. ඒ උතුම් වූ නික්ලේශී රහතන් වහන්සේලා ගැන තමයි සතිපතා මේ දේශනා මාලාව තුල දේශනා කරන්නේ. අද දවසේ මාතෘකාව තමයි දානය නිසා දන් දීමෙන් නික්ලේශී භාවයට පත්තුණු රහතන් වහන්සේලා. මේ තථාගත ශාසනය කියලා කියන්නේ පින්නතුනි පුදුමාකාර අසිරියක් තියෙන ශාසනයක්. මේ ශාසනයක් සම්මුඛ වුණොත් තමයි නික්ලේශී මුනිවරු දකින්නට පුළුවන්කම ලැබෙන්නේ. කෙලෙස් නැති කෙලෙස් සංසිඳවපු ඒ අරිහතුන් වහන්සේලා ගැන අහන්නට ලැබෙන්නේ මේ වගේ තථාගත ශාසනයකදී විතරයි. මේ ශාසනය පවතින්නේ නැති කාලයක් වුණොත් එවන් කාලයක මේ ලෝකයේ තුල නික්ලේශී මුනිවරු ගැන අහන්නට අපිට ලැබෙන්නේ නැහැ. ඒ නික්ලේශී මුනිවරුන්ගේ ගුණ වයන්නට අපිට අවස්ථාවක් සැලසෙන්නේ නැහැ. ඒ නිසා ඔබත් මමත් මහා පින්වන්තයි නික්ලේශී මුනිවරු ගැනයි මේ කාලය තුල දැනගන්නේ. පින්නතුනි, නික්ලේශී කියන වචනේ හරි උතුම්. ඒ නික්ලේශී භාවය මේ ලෝකේ හැම කෙනෙකුටම ලැබෙන්නේ නැහැ. නික්ලේශී භාවය ඇති කරගන්න පුදුමාකාර පාරමී ගුණ ධර්ම ටිකක් දියුණු කරගන්නට ඕනේ. ඒ නික්ලේශී භාවය සඳහා ඒ නික්ලේශී තත්වයටපත් වෙන්නට සියලුම කෙලෙස් නැති කරලා දාන්නට ඕනේ. සංයෝජන ධර්ම ටික සියල්ලක්ම නැති කරලා දාන්නට ඕනේ. ඒ මහා මුනිවරු මේ ලෝකයට ඊට පස්සේ අයිතියක් නැහැ. මේ ලෝකේ ඊට පස්සේ හටගන්නේ නැහැ. ඒ රහතන් වහන්සේලා හරියට පහනක් නිවි ගියා වගේ ඒ රහතන් වහන්සේලා මේ ලෝක ධාතුවෙන් නිවිල යනවා. හැබැයි ඒ නිවිල ගියාට පංචස්කන්ධයේ නිවිල ගියාට ඒ උතුමන් වහන්සේලාගේ හද මඩල තුල පැන නැගුණු ගුණ සමුදාය ලෝකය තුල බබලනවා. ඒ නිසා තමයි අද දවසේ මේ මහා භද්‍ර කල්පය තුල පහළ වුණු සතර වෙනුව බුද්ධ රාජ්‍යය සාක්ෂාත් කරගත්තු ගෞතම තථාගත සම්මා සම්බුදුරජාණන් වහන්සේගේ මේ ශාසනය තුල සහ මුලින්ම කෙලෙස් සංසිඳවපු ඒ රහතන් වහන්සේලා ගැන අපිට අද වෙනකොට අහන්නට ලැබුණේ මොනතරම් වාසනාවක්ද පින්නතුනි. පෘථජන භූමියේ ඉන්න අපිට නික්ලේශී මුනිවරු ගැන ඇහෙනවා කියනකොට කොච්චර සතුටක්ද. මේ ලෝකයට මහා වීර පුරුෂයාණන් වහන්සේ නමක් පහළ වුණොත් තමයි ඒ උතුම් වූ තථාගත ශ්‍රී සද්ධර්මයේ ලෝකයට විරාජමාන වෙන්නේ. ලෝකේ දහම්වැසි වස්වාගෙන ඒ බුදුරජාණන් වහන්සේලා වඩිනකොට නුවණැති ඇත්තෝ ප්‍රඥාවන්ත ඇත්තෝ ඒ ධර්මය අහලා සංසාරයේ පුරාම හටගත්තු කෙලෙස් මොහොතින් මොහොත නැති කරන්නට උත්සාහවත් වෙනවා. එහෙම නැති කරාට පස්සේ ඒ හදවත නම් කොච්චර ලස්සනද. ඒ නික්ලේශී මුනිවරයන්ගේ හදමඩල මහා පූර්ණ චන්ද්‍රයා වගේ හරි සාන්තයි, හරි සුන්දරයි. උන්වහන්සේලාගේ හදමඩල තුල රාගය ඇති වෙන්නේ නැහැ, ද්වේෂය ඇති වෙන්නේ නැහැ, මෝහය ඇති වෙන්නේ නැහැ. ලෝභ දේශ මෝහ ඇති වෙන්නේ නැහැ කියනකොට කොච්චර පාරිශුද්ධත්වයක් ඒ හදවත තුල නම් ඇතිද පින්නතුනි. ඒ රහතන් වහන්සේලා කල්ප ගානක ඉඳලා පුදුමාකාර විදියට ගුණ ධර්ම ටික දියුණු කරගෙන ආවා. රහතන් වහන්සේගේ පෙර චරිතාපදානිය ගත්තට පස්සේ ඒ රහතන් වහන්සේලාට වෙනස් වෙනවා.
උන්වහන්සේලා පෙර බුද්ධ ශාසනවල අසිරිමත් පින්කම් සිදු කරගෙන තිබෙනවා. හැබැයි එක බුද්ධ ශාසනයක නෙමෙයි. මම මෙන්න මේ වගේ බුද්ධ ශාසනයක නික්ලේශී මුනිවරයෙක් බවට පත් වෙනවා කියලා හිතාගත්තට පස්සේ කල්ප ගානක් සුගති ලෝකේ ඉපදිලා ඒ ගුණවන්ත ජීවිතයේ උදෙසා පාරමී ගුණ ධර්ම ටික දියුණු කරගන්නවා. එසේ මෙසේ පාරමී ගුණ ධර්ම ටිකක් නෙමෙයි පූර්ණ වශයෙන් පරිපූර්ණ වශයෙන් ඒ ගුණ ධර්ම ටික දියුණු කරගන්නවා. පින්නතුනි අපි දැන් දැනගෙන තිබෙනව එක මලක් පූජා කරලා බුදුරජාණන් වහන්සේ නමක් වෙනුවෙන් කල්ප ගානක් දුගතියක ඉපදිලා නැතුව සුගති ලෝකෙවලම ඉපදිලා මේ බුදු සසුන තුල නික්ලේශී රහතන් වහන්සේලා බවට පත්තුණු ඒ රහතන් වහන්සේලා ගැන අපි අහලා තිබෙනවා. ඊළඟට තමයි සාදු නාදයක් දීලා ඒ බුදුරජාණන් වහන්සේගේ බුදු ගුණයක් ගැන පැහැදිලා මේ තථාගත ශාසනය තුල නික්ලේශී රහතන් වහන්සේලා බවට පත්තුණු අවස්ථා අපි අහලා තිබෙනවා. ඒ නිසා පින්නතුනි හැම තිස්සෙම යදවත තුල ඇති කරගන්නට ඕනේ බුදුරජාණන් වහන්සේ කෙරෙහිම ගෞරවයක් ශ්‍රද්ධාවක්. ඔබ හැම තිස්සෙම පුරුදු වෙන්නට ඕනේ ඒ තථාගතයන්න් වහන්සේගේම ගුණයක් සිහිපත් කරගන්නට. ඒ තථාගත බුදුරජාණන් වහන්සේගේ ඥානයක් සිහිපත් කරගන්නට. යම් කෙනෙක් යම් පඬිත කෙනෙක් නුවණැති කෙනෙක් ඒ බුදුරජාණන් වහන්සේ වෙනුවෙන් දොහොත් මුදුන් තබාගෙන යම් පූජාවක් සිදු කරනවද එයින් ලැබෙන ප්‍රයෝජනය එයින් ලැබෙන ආනිසංසය එයින් ලැබෙන වැදගත්කම පින්නතුනි මෙහෙම කියලා වචනයෙන් නිම කරන්නට බෑ. බුදුරජාණන් වහන්සේලාගේ බුදු ගුණ වයන්න අපිට ඒ තරම්ම දක්ෂ නැහැ. බුදුරජාණන් වහන්සේලාගේ බුදු ගුණ ඒ තරම් අසිරිමත්. බුදුරජාණන් වහන්සේලාගේ බුදු ගුණ ගැන කියන්න මේ ලෝකේ පුළුවන්කම ලැබෙන්නේ තවත් එවැනිම සම්මා සම්බුදුරජාණන් වහන්සේ නමකටම විතරයි. එම නිසා පින්නතුනි එවන් මහා ගුණ සමුදායකින් බබලවන්නා වූ ඒ උත්තම වීර පුරුෂයාණන් වහන්සේට ඒ ධර්ම රාජයාණන් වහන්සේට ඒ සුගත තථාගත මුනිවරයාණන් වහන්සේට සර්වඥතා ඥානය ප්‍රතිලාභ කරගත්තු ඒ මහා බුද්ධ රාජයාණන් වහන්සේට යම් කෙනෙක් සදහැ සිතින් යුතුව යම් පූජාවක් එදා සිදු කළාද ලැබුණද යම් මානිසංසයක් පින්නතුනි මේ මොහොත තුලත් යම් කෙනෙක් ඒ පැහැදීම ඇති කරගෙන බුදු සිරිපා පියොම් අභියස යම් පූජාවක් තැන්පත් කරලා පැහැදීමක් ඇති කරගන්නවද ඒ වගේම ආනිසංස ලැබෙනවා. කිසිම අඩුවක් නැහැ. අඩුවක් වුණොත් අඩුවක් වෙන්නේ ඔබේ පැත්තෙන්. ඇයි ඔබේ පැහැදීමේ වෙනස්කම නිසා තමයි ඔබට ප්‍රතිලාභයේ වෙනසක් වෙන්නේ. ඒ නිසා පින්නතුනි ඔබටත් මට සරණ යන්නට ලැබුණේ මේ තුන් ලෝකයටම අමාවැසි වස්සපු මේ තුන් ලෝකයේම ඉන්න මිනිස්සුන්ගේ හදවත් තුල ගිනිදැල් ටික නිවපු මේ තුන් ලෝකයේම ඉන්න මිනිස්සුන්ගේ ද්වේෂ සහගත සිතුවිලි නිවන්න පුළුවන් ඒ භාග්‍යවතුන් වහන්සේ. ඒ නිසා ඒ භාග්‍යවතුන් වහන්සේ කෙරෙහිම හිතේ පැහැදීම ඇති කරගන්න. පින්නතුනි අපි බුදුරජාණන් වහන්සේ වෙනුවෙන් අපේ ගෙවල් වල කොච්චරනම් පූජාවක් සිදු කරනවද? ඒ පූජාව පුංචි නෑ. පුංචි පූජාවක් සිදු කළත් එයින් ලැබෙන ආනිසංසය මෙන්න මෙච්චරයි කියලා කියන්නට බෑ. ඒ තරම් පුදුමාකාර ආනිසංස සමුදායක් අපේ ජීවිතවලට ලැබෙනවා. අපිට හිතෙන්න පුළුවන් බුදුරජාණන් වහන්සේ පිරිනිවන් පාල වර්ෂ 2000 ගාණක් ඉක්ම වෙලා කුමකටද මේ බුදුරජාණන් වහන්සේ නැතිකොට මේ තරම් පුද පූජා පවත්වන්නේ කියලා. මේ තරම් ආහාර පූජා කරන්නේ කා වෙනුවෙන්ද? මේ තරම් පෑන් පූජා කරන්නේ මල් පූජා කරන්නේ කා වෙනුවෙන්ද කියලා අපිට හිතෙන්න පුළුවන්. පින්නතුනි කවදාවත් එවැනි සිතුවිල්ලක් ඇති කරගන්න එපා. බුදුරජාණන් වහන්සේ ධර්මානුකාලය ඉක්ම වෙලා ගියාට
ඒ තථාගත බුදුරජාණන් වහන්සේගේ සිරිමුව මඩලින් දේශනා කරපු 84000ක් වූ ධර්මස්කන්ධයේ ජීවමානයි. ලෝකය තුල පුන් සඳක් වගේ බබලනව ඒ 84000ක් වූ ධර්මස්කන්ධය. ඒ ධර්මස්කන්ධය තියෙනවා කියලා කියන්නේ ඔබටත් මටත් ජීවමාන බුදුරජාණන් වහන්සේලා 84000ක් ජීවමානව වැඩ ඉන්නවා. ඒ නිසා ඔබ කරන පුද පූජාවේ කිසිම අඩුවක් කරන්න එපා. ඒ පුද පූජාවේ කරන්න ඔබ නැවත නැවතත් කරන්න ඒයින් ලැබෙන ප්‍රයෝජනය ඔබටමයි. එම නිසා පින්නතුනි එක පැන් වීදුරුවක් හරි දවසකට පූජා කරන්න. බලන්න පින්නතුනි අපේ රටේ විතරක් නෙමෙයි මේ ලෝකේ මොන රටක ගත්තත් බුදුරජාණන් වහන්සේගේ සිරිපා පියුම් අභියස පැන් වීදුරුවක් හරි එහෙම නැත්නම් පුංචි හෝ ආහාර සල්පයක් හරි පූජා කරන ගෙයක් තියෙනවා නම් කවදාවත් ඒ ගෙදර සාපිපාසා ඇති වෙන්නේ නැහැ. ඒ තරම් අසිරිමත් මේ ශාසනය. බුදුරජාණන් වහන්සේට පැන් පූජා කරනවා නම් බුදුරජාණන් වහන්සේ වෙනුවෙන් දානයක් පූජා කරනවා නම් පින්නතුනි ඒ නිවසේ කුසගින්න ඉන්න ලැබෙන්නේ නැහැ. ඒ නිවසේ කිසි කෙනෙකුට පිපාසයෙන් ඉන්න ලැබෙන්නේ නැහැ. ගිය තැන කන්න බොන්න ටික ලැබෙනවා. හැබැයි එකක් මතක තියාගන්නට ඕනේ. මොකද්ද? බුදුරජාණන් වහන්සේ වෙනුවෙන් අපි ආහාර පාන සිසිල් පැන් පූජා කරන්නේ අපේ කුස පුරවා ගන්න අදහසින් නෙමෙයි. සංසාර දුක්ගිනි ටික නිවා ගන්නවා කියන අදහසින් යුතුවයි. ජාතිය නැති කරන්නට ඕන කියන අදහසින් මේ සම්බුද්ධ පූජා පවත්වන්නට ඕනේ. නැවත නැවතත් මේ සංසාරය තුල ඉපදුනොත් පින්නතුනි ජරාවටපත් වෙනවා. ඒ වගේම ලෙඩ වෙනවා, මරණයටපත් වෙනවා. මේ හැම දෙයක්ම වෙන්නේ ඇයි? නැවත මේ ලෝකයේ තුල හටගත්තොත්. එම නිසා ඒ බුදුරජාණන් වහන්සේ වෙනුවෙන් ඔබේ නිවසේ යම් දෙයක්ද තිබෙන්නේ ඔබට ඒ දේ සදහැ සිතින් යුතුව ජීවමාන බුදුරජාණන් වහන්සේ වෙනුවෙනුයි මේ උතුම් වූ සම්බුද්ධ පූජා පවත්වන්නේ කියන උදාර වූ චේතනාව ඇති කර ගන්නට ඕනේ. පින්නතුනි මෙන්න මේ වගේ උතුම් වූ දානය පූජා කරපු යම් කිසි දානයක් පූජා කරපු අවස්ථාවන් ගැන තමයි අද දේශනාවට මුල් වෙන්නේ. පුංචි දෙයක් පූජා කරලා කල්ප ගාණක් දුගතියක ඉපදිලා නැතුව ඒ වගේම තමයි මහානුභාව සම්පන්න ජීවිත ලබලා මේ තථාගත ශාසනය තුල උතුම් වූ පැවිද්ද ලබාගෙන පුංචි දින ගානකින් කෙටි කාලයකදී උතුම් වූ රහතන් වහන්සේලා බවට පත්වෙච්ච ඒ උතුම් වූ අසිරිමත් රහතන් වහන්සේලා ගැනයි ඔන්න අද අපේ දේශනාව. පින්නතුනි මීට කල්ප 91කට කලින් විපස්සී භාග්‍යවතුන් වහන්සේ ලෝකය තුල දහම් වැසි වැස්සවා අසරණ සත්වයන් අමා මහ නිවනට පමුණුවා වදාලා. පෙර පින් කරපු මහා පින් ඇති මිනිස්සෙක් මේ ශාසනය තුල ධනවත් ගෙයක ඉපදිලා මේ පින්වත් පුරුෂයා මහා පින්කම් සිදු කර ගන්නවා. මේ විපස්සී භාග්‍යවතුන් වහන්සේගේ ශාසනය ගැන කියන්නේ කල්ප 91කට කලින් වෙච්ච සිදුවීමක්. මේ නුවණැති මිනිස්සයා බුද්ධ ප්‍රමුඛ මහා සංඝරත්නය සඳහා දානයක් දීම සඳහා සූදානම් වෙනවා. මෙයා පෙර සංසාරේ මහා ගුණධර්ම දියුණු කරගෙන ආපු පින් ඇති ඇත්තෙක්. ඒ නිසා තමයි මේ ශාසනය තුල දන්පැන් පූජා කරගන්නට ඕන කියන අදහස ඇති වුණේ. ඒ නිසා මේ ධනවත් කුලයක ඉපදිච්ච මේ නුවණැති මිනිස්සයා දැන් භාග්‍යවතුන් වහන්සේ ඇතුළු මහා සංඝරත්නයට දානයක් පූජා කරන්න සූදානම් වෙන්නේ. මොනවද මෙතුම මේ දානයට සූදානම් කරන්නේ? විශාල කිරිබතක් හදනවා. බුදුරජාණන් වහන්සේට විතරක් නෙමෙයි දහසක් භික්ෂු මහා සංඝරත්නයට පූජා කරන්න බුද්ධ ප්‍රමුඛ
මහා සංඝරත්නයට පූජා කරන්න විශාල කිරිබතක් හදනවා. මේ කිරිබත පූජා කරන්න දහසක් විතර රන් තලි සූදානම් කරගන්නවා. රන් තලි වල මේ කිරිබත් පුරවලා හිඹුල් වනයේට යනවා. මොකද මේ හිඹුල් වනයේට යන්නේ විපස්සී බුදුරජාණන් වහන්සේ දැන් හිඹුල් වනයේ දහසක් පමණ රහතන් වහන්සේලා සමග පූර්ණ චන්ද්‍රයා ප්‍රමුඛ කරගත්තු ඒ තරු කැට ටිකක් වගේ මේ හිඹුල් වනයේ පුරාම ආලෝකමත් කරගෙන බුදුරජාණන් වහන්සේ වැඩ ඉන්නවා. මේ ලෝකයට ජේෂ්ඨ වෙච්ච ශ්‍රේෂ්ඨ වෙච්ච සුගත තථාගත විපස්සී භාග්‍යවතුන් වහන්සේ මේ නුවණැති පුරුෂයාගේ දානීය පිළිගන්නට මේ දානීය ආනිසංසය වැඩි කරන්නට ඒ විපස්සී බුදුරජාණන් වහන්සේ ඉහළ ආකාශයට 이르දි බලයෙන් වඩිනවා. වැඩම කරලා රත්තරණින් සක්මනක් මවාගෙන මේ නුවණැති පුරුෂයාට හා දහසක් සෙනග ඇවිල්ලා හිටිය මේ රම් පාත්‍රවල කිරිබත් පුරවගෙන මේ පිරිසට පේන ඉහළ ආකාශයේ රශ්මි මහලාව විහිදුවමින් සක්මනක් මවාගෙන බුද්ධ රශ්මිය විහිදුවමින් සක්මන් කරනවා. අහෝ මොනතරම් බුද්ධ අසිරියක්ද? ඒ මහා හිඹුල් වනයේම ඒකාලෝක වෙලා මේ පුරුෂයාට හිතා ගන්න බැරි තරම් ශ්‍රද්ධාවක් පුදුමාකාර සතුටක් බුදුරජාණන් වහන්සේ ඉහළ ආකාශයේ රන් සක්මනක සක්මන් කරනවා. රන් තලි ටික පසක තියලා බිම හිඳගෙන ඉහළ ආකාශයේ දිහා බලාගෙන තථාගත බුදුරජාණන් වහන්සේට අත් දෙක එකතු කරලා වන්දනා කරනව සාදු සාදු මෙවන් බුදු අසරියක් අනේ මට දකින්නට පුළුවන් වුණා නේද? ඒ නිසා භාග්‍යවතුන් වහන්සේ මේ මා ගෙනාපු මේ දානය පිළිගන්නාසේක්වා කියලා මෙන්න මේ විදියට මේ නුවණැති පුරුෂයා ආරාධනා කරනවා. තුවන් දේවෝසි සම්භඤ්ඤෝ සදේවේ සහමානුසේ අනුකම්පං උපාදාය පටිගන්හ මහා මුනි. සුගත තථාගත දසබලධාරී භාග්‍යවතුන් වහන්සේ ඔබ වහන්සේ දෙවි මිනිසුන් සහිත ලෝකේ නුඹ වහන්සේමයි සර්වඥ වන්නේ. නුඹ වහන්සේ දේවාති දේවද වනසේක. මහා මුනි භාග්‍යවතුන් වහන්සේ අපට අනුකම්පා පිණිස මේ මිහිතලයට මේ මහ පොළවට වැඩම කරලා මේ උතුම් වූ දානය පිළිගන්නා සේක්වා කියලා ආරාධනා කළා. බලන්න නුවණැති පුරුෂයන්ගේ සිරිත බුදුරජාණන් වහන්සේට ආරාධනා කරනවා. සුගතයන් වහන්සේ මාගෙන ආපු දානය පිළිගන්නාසේක්වා කියලා. භාග්‍යවතුන් වහන්සේ කියන්නේ මහා කරුණාව මහා කරුණා හදමඩලක් තියෙන මහෝත්තමයාණන් වහන්සේ නමක්. උන්වහන්සේ අනුකම්පාවෙන් යුතුව පොළොව තලයට වැඩම කරලා මේ නුවණැති පුරුෂය පූජ කරපු අර කිරිබත් රන් තලිය ඒ ශ්‍රී හස්තයෙන් පිළිගත්තා. පින්නතුනි, ඒ විතරක් නෙමේ මේ දහසක් පමණ රහතන් වහන්සේලාට අර කිරිබත් පුරවපු රන් තලි සෑම ස්වාමින් වහන්සේ නමකටම පූජා කළා. පූජා කරලා ඒත් ඉවරයක් වෙන්නේ නැහැ. බලන්න බුද්ධ පූජාවේ තියෙන ආනිසංසය. දැන් දහසක් රන් තලි ගෙනාවේ. ඒ දහසක් රහතන් වහන්සේලාට පූජා කළත් කෙලවරකටපත් වෙන්නේ නැහැ. තවත් ඉතුරු වෙලා දහස් ගණන් භික්ෂු මහා සංඝ රත්නයට ඒ කිරිබත් පූජා කළා කියලා අපදානයේ සඳහන් වෙනවා. මොනේ තරම් අසිරියක්ද බුද්ධ පූජාව. පින්නතුනි, කොච්චර සතුටක් හදවතට දැනෙනවද? අපේ දෑත්වලිනුත් ඒ සිරිපා පියුම් අභියස මොනතරම් ආහාර පූජා කරලා තිබෙනවද? මේ දානීය පූජා කිරීමේ ආනිසංසය ගැන ඊට පස්සේ මේ රහතන් වහන්සේ පැහැදිලි කරනවා. ගෞතම තථාගත ශාසනය තුල පහළ වෙච්ච රහතන් වහන්සේ නමක් කිරිබත්
පූජා කරපු මේ කුසල බල මහිමෙන් මේන් කල්ප 91කට කලින් තමයි මේ පින්කම සිදු කළේ. මේන් කල්ප 41කට කලින් සත් රුවණින් යුක්ත බුද්ධ නම් සක්විති රාජ්‍ය සම්පත්තිය ලබා ගත්තා කියලා දේශනා කරනවා. මේන් කල්ප 41කට කලින් තමයි සක්විති රාජ්‍ය සම්පත්තිය ලැබුවේ. මේ ගෞතම තථාගත ශාසනය තුල පැවිදි වෙලා ඊ타ත්ම කෙටි දින ගණනකින් පටිසම්භිදා ඥානලාභී අෂ්ට විමෝක්ෂ ෂට් අභිඥාලාභී උතුම් වූ රහතන් වහන්සේ නමක් බවට පත් වුණා. කවුද මේ රහතන් වහන්සේ? පායාසදායක රහතන් වහන්සේ. බලන්න කල්ප 91කට කලින් බුදුරජාණන් වහන්සේට ආරාධනා කරලා මිහිරි කිරිබත් දානයක් පූජා කළා. ඒ පූජා කිරීමෙන් මේ ගෞතම තථාගත ශාසනය වෙනතුරු කවදාකවත් දුගතියක ඉපදුනේ නැහැ. ඊළඟට කල්ප 41කට කලින් සත්‍රුවණින් යුක්ත බුද්ධ නම් සක්විති රාජ්‍ය සම්පත්තිය ලබා ගන්නට තරම් අර කිරිබත් දානිය හේතුවක් වුණා. මොනතරම් අසිරියක්ද පින්නතුනි. ඔබත් මමත් ආහාර ටිකක් බුදුරජාණන් වහන්සේ වෙනුවෙන් පූජා කරනවා කියන්නේ මේ වගේ සම්පත් ලැබෙනවා. ඒ නිසා කවදාකවත් හිතන්නට එපා බුදුරජාණන් වහන්සේ ලෝකයේ තුල නැහැනේ. ඒ නිසා මේ හිස් ආසනවල ඇයි මේ තරම් ආහාර ගොඩ ගහන්නේ කියලා එහෙම කවදාකවත් හිතන්නට එපා. එහෙම හිතන වාරයක් ගානේ ඔබට නිවන් දකිනාතුරු කවදා හරි නිවන් දකිනාතුරු කුසගින්නේම ඉන්න ලැබෙයි ඔය චේතනාව නිසාම. ඒ නිසා ඔබට පිපාසයක් දැනුණත් වතුර පොදක් නැතුව ඉන්න වෙයි. එම නිසා කවදාවත් ඒ වගේ අයහපත් සිතුවිල්ලකට නම් ඔය හදවතට ඉඩ දෙන්නට එපා. හැම තිස්සෙම හිතන්න මම මේ තථාගත ශාසනයක උතුම් වූ ධර්මාවබෝධයෙන් සැනසෙන්නට යන කෙනෙක්. එම නිසා ඒ භාග්‍යවතුන් වහන්සේ සරණ ගිහිපු මම ඒ භාග්‍යවතුන් වහන්සේ වෙනුවෙන් මම පූජා සත්කාර කරනවා කියලා නිතර උතුම් වූ සිතුවිල්ල ඇති කර ගන්නට ඕනේ. ඊළඟට පින්නතුනි මේ ගෞතම තථාගත ශාසනය තුල හිටියා ලසුන දායක කියලා රහතන් වහන්සේ නමක්. ලසුන දායක හරි අසිරිමත් පින්කමක් මේ රහතන් වහන්සේ පෙර සිදු කරලා තිබෙනවා. මේ සිදුවීම උනේත් මීට කල්ප 91කට කලින්. මීට කල්ප 91කට කලින් හිමවතට ආසන්නයේ හිටියා එක්තරා තවුසෙක්. ඒ තවුස් පැවිද්දෙන් පැවිදි වුණේ මෙතුම ගිහිගෙයි බොහොම ආඩ්‍ය සම්පන්නව ධන සම්පත් ඇතිව ජීවත් වුණා. නමුත් ගිහිගෙයි තියෙන ආදීනවය දැකලා තවුස් පැවිද්දෙන් පැවිදි වෙලා හිමවතට ආසන්නයේ පන්සලක් හදාගෙන ඉන්නකොට මෙතුම ආහාරයට ගත්තේ ලූණු වගා කරලා. ඒ ආරණ්‍ය වටේ ලූණු වගා කරනවා, රතු ලූණු වගා කරලා ඒව තමයි ආහාරයට ගන්නෙ. දැන් මෙතුම කල්පනා කරා මම විතරක් නෙමෙයි මේ රතු ලූණු ආහාරයට ගන්නට ඕනේ. ඒ නිසා බුදු පාමොක් මහා සංඝරත්නයට ඖෂධයක් විදියට මේ ලූණු වගා කරපුව කඩක් බැඳගෙන ඇවිල්ලා ඒ සුගතයන් වහන්සේ ඇතුළු මහා සංඝරත්නයට පූජා කළා ඖෂධ පූජාවක් විදියට. පින්නතුනි මීට කල්ප 91කට කලින් මේ පින්කමේ කුසල බල මහිමය කොච්චරද කියනවනම් ඒ පිනෙන් කල්පයක්ම දිව්‍ය ලෝකවල විතරයි ඉපදුනේ. මේ ලූණු පූජා කරලා බලන්න අපි කොච්චර ආහාර පූජා කරනවද ඒ බුදුරජාණන් වහන්සේගේ ගුණයන් සිහිපත් කරලා. මෙතුමන් කල්ප ලක්ෂයකට කලින් ලූණු කඩක් බැඳගෙන ඇවිල්ලා බුද්ධ ප්‍රමුඛ මහා සංඝරත්නයට පූජා කළා. කල්ප ලක්ෂයක්ම දිව්‍ය ලෝකවල ඉපදුනා. ඊට පස්සේ දිව්‍ය ලෝකයෙන් මනුස්ස ලෝකයට, මනුස්ස ලෝකයෙන් දිව්‍ය ලෝකයට ඉපදිලා
මේ ගෞතම තථාගත ශාසනය වෙනතුරු කවදාකවත් දුගතියක ඉපදුනේ නැහැ. රතු ලූණු පූජා කරලා දානය වෙනුවෙන් කවදාකවත් දුගතියක ඉපදුනේ නැහැ. මේ උත්තම පුරුෂයා මේ ගෞතම තථාගත ශාසනය තුල උතුම් වූ පැවිදි වෙලා විදර්ශනා වඩලා ඊ타ත්ම කෙටි කාලයකින් පටිසම්භිදා ඥානලාභී අෂ්ට විමෝක්ෂ ෂට් අභිඥාලාභී රහතන් වහන්සේ නමක් බවට පත් වුණා. ලසුන දායක රහතන් වහන්සේ කියලා. මොනතරම් අසිරියක්ද මේ තථාගත ශාසනය. ඒ තරම් අසිරිමත් පුංචි අසිරියක් එහෙම නෙමෙයි පින්නතුනි. අපි හැම කෙනෙකුටම මේ ලැබිච්ච පුණ්‍යවන්ත ප්‍රතිලාභය පුංචි ප්‍රතිලාභයක් එහෙම නෙමෙයි. මහා පින්කම් කරපු අය අපි. එතකොට අපිත් එහෙනම් මේ ශාසනය තුල කොච්චරනම් ඒ භාග්‍යවතුන් වහන්සේගේ ගුණ සිහි කර කර මේ වගේ උතුම් වූ පූජාවන් සිදු කරනවද? පින්නතුනි, මේ ගෞතම තථාගත ශාසනය තුල වැඩ හිටියා භික්ඛාදායක කියලා රහතන් වහන්සේ නමක්. මේ රහතන් වහන්සේ පෙර සිද්ධාර්ථ තථාගත සම්මා සම්බුදුරජාණන් වහන්සේගේ ශාසනය තියෙන කාලයේ මෙතුමා ඒ කාලේ එක් ධනවත් කුලගයක ඉපදුනා. මේ පෙර සංසාරයේ බුද්ධ ශාසනවල ගුණධර්ම දියුණු කරගෙන ඇවිල්ලා තමයි මේ සිද්ධාර්ථ බුදුරජාණන් වහන්සේගේ ශාසනය තියෙන කාලේ ඉපදුනේ. දවසක් සිද්ධාර්ථ බුදුරජාණන් වහන්සේ සුගන්ධ කුටියෙන් නික්මිලා පාත්‍රා ධාතුවක් අරගෙන පිණ්ඩපාත චාරිකාවේ වඩිනවා. මේ පිණ්ඩපාත චාරිකාවේ වඩින සිද්ධාර්ථ තථාගත බුදුරජාණන් වහන්සේ දැක්ක මේ නුවණැති පුරුෂයා එක බත් හැන්දයි පාත්‍රයට පිළිගැන්වුවේ. පුංචි බත් හැන්දයි පූජා කළේ. මහා ගොඩක් එහෙම නෙමෙයි. සිද්ධාර්ථ බුදුරජාණන් වහන්සේ කෙරෙහි පුදුමාකාර පැහැදීමක් ඇති කරගත්තා. මේ තුන් ලොවටම ශාන්තිය උදා කරපු බුදුරජාණන් වහන්සේ නේද මගේ මේ නිවස ඉදිරියෙන් යන්නේ කියලා. මෙතුමට තිබුණේ ඒ වෙලාවේ බත් හැන්දයි. ඒ බත් හැන්ද පූජා කළා. බුදුරජාණන් වහන්සේට පූජා වේවා කියලා. බලන්න එක බත් හැන්දයි පුංචි බත් හැන්දක්. එතකොට මට පොඩ්ඩයි තියෙන්නේ කියලා බොහොම සල්පයයි තියෙන්නේ කියලා මන් දෝත්සාහය උනේ නෑ. මට තියෙන්නේ මේ ප්‍රමාණය තමයි ඒකාන්තයෙන්ම මේ පූජාව ලැබීමට සුදුසු වන්නේ සුගතයන් වහන්සේ කියන ඒ උතුම් වූ චේතනාව පෙරදරි කරගෙන ඒ පාත්‍රයට ඒ බත් හැන්ද පූජා කළා. මොනතරම් ශ්‍රද්ධාවක් ඇති වෙන්නට ඇද්ද? මොනතරම් පින් සිතුවිලි ධාරාවක් ඒ හදවත තුල ඇති වෙන්නට ඇද්ද? බුදු කෙනෙක් ඉදිරියේ බත් හැන්දක් පූජා කරන්නට අවස්ථාව සැලසුණා කියනකොට කොච්චර සතුටක් ඇති වෙන්නට ඇද්ද පින්නතුනි. ඔබටත් මටත් මේ වෙනකොට ඒ වාග්යවන්ත වූ අවස්ථාව අහිමි වුණා. නමුත් අහිමි වුණාට ජීවමාන බුදුරජාණන් වහන්සේ නැති වුණාට අපිට බුදුරජාණන් වහන්සේගේ බුදු ගුණ ටික බුදු නුවණ ඒ උතුම් වූ ශ්‍රී සද්ධර්මයේ ජීවමානයි තවමත් බැබලෙනවා. එම නිසා අපිත් මන්දෝත්සාහී වෙන්න නරකයි. තියෙන්නේ කුමක්ද? අපිට තියෙන දේ බුදුරජාණන් වහන්සේ වෙනුවෙන් පූජා කරන්නට ඕනේ. භාග්‍යවතුන් වහන්සේ මේ මිනිස්සය පූජා කරපු මේ බත් හැන්ද පිළි අරගෙන ධර්ම දේශනා කරලා අනුමෝදනාවක් දේශනා කරලා වැඩම කළා. බුදුරජාණන් වහන්සේ ගැන හිතනව මේ මිනිස්සයා තථාගත බුදුරජාණන් වහන්සේ කියන්නේ ලෝක සත්වයන්ට දහම් වැසි වස්සන උතුම් වූ පුජ්‍යලේ. ඒ නිසා මේ මහෝත්තමයාණන් වහන්සේට මට අනේ දන් හැන්දක් පූජා කරගන්නට පුළුවන් වුණා නේද කියලා තව තවත් දැන් සිත පහදවා ගන්නවා. පින්නතුනි, මේ නුවණැති පුරුෂයා මේ කල්ප 94කට කලින් කරපු මේ බත් හැන්දක් පූජා කරපු මේ කුසල බල මහිමෙන් 87 වන කල්පේ
මහා රේණු නම් සක්විති රාජ්‍ය සම්පත්තිය ලබා ගත්තා. මේ ගෞතම තථාගත ශාසනය තුල සිව් පිළිසිඹියාපත් අෂ්ට විමෝක්ෂ ෂට් අභිඥාලාභී භික්ඛාදායක රහතන් වහන්සේ විදියට උතුම් වූ නික්ලේශී මුනිවරයෙක් බවට පත් වුණා. මොනතරම් අසිරියක්ද? එක බත් හැන්දයි තිබුණේ. බත් හැන්දක් පූජා කරලා මේ තථාගත ශාසනය තුල මුනිවරයෙක් බවට පත් වුණා කියනකොට පින්නතුනි ඒ තරම්ම ප්‍රතිලාභයක් ඒ තරම්ම ආනිසංසයක් අපේ ජීවිතවලට ලැබෙනවා මේ සම්බුද්ධ පූජාව පැවැත්වීමෙන්. එම නිසා ඒ බුදුරජාණන් වහන්සේට නැවත නැවතත් අපි ඒ බුදු ගුණයන් ගැන හිතමින්ම සම්බුද්ධ පූජාවන් පවත්වන්නට ඕනේ. පින්නතුනි උද්දක පූජක කියලා රහතන් වහන්සේ නමක් වැඩ හිටියා. මේ තථාගත ශාසනය තුල උතුම් වූ පැවිද්ද ප්‍රතිලාභ කරගෙන ඒ උතුම් වූ ඥාන ප්‍රතිලාභ කරගත්තු උද්දක පූජක කියලා රහතන් වහන්සේ නමක්. හරි අසිරිමත් ඒ රහතන් වහන්සේ කරපු පින්කම මීට කල්ප ලක්ෂයකට කලින් ගුණධර්මයේ පූර්ණය කරපු මේ උතුම් වූ මිනිසයා පදුමුත්තර කියන භාග්‍යවතුන් වහන්සේගේ ශාසනය තියෙන කාලේ ඉපදිලා දිනක් මේ මිනිසයාට පේනවා සවනක් ගැන බුදු රශ්මි මාලා විහිදුවාගෙන පදුමුත්තර බුදුරජාණන් වහන්සේ අහසින් වැඩමවනවා. මේ මිනිසයා දකිනවා සවනක් ගැන බුද්ධ රශ්මි මාලාව විහිදුවමින් තමයි ඉහළ ආකාශයෙන් එරති බලයෙන් පදුමුත්තර බුදුරජාණන් වහන්සේ වඩින්නේ. ඒ බුදුරජාණන් වහන්සේ වඩිනව දැකපු මේ නුවණැති මිනිසයා ඒ බුද්ධ රශ්මි මාලාව දැකලා තමන්ගේ ආසන්නයේ තිබුණු දිය ටිකක් අරගෙන ඉහළ ආකාශයට පූජා කරනවා. තථාගත බුදුරජාණන් වහන්සේට මේ දිය කඳ පූජා වේවා කියලා දෝතට දිය ටිකක් අරගෙන බුදුරජාණන් වහන්සේ ඉහළ ආකාශය යනකොට බුද්ධ රශ්මි මාලාව දැකලා පැහැදිලා දිය දෝතක් අරගෙන ඉහළ ආකාශයට පූජා කරනවා. බුදුරජාණන් වහන්සේට පූජා කරපු ක්ෂණයෙන්ම මේ දිය දෝත එක රිදීවන් දිය බුබුලක් වගේ ඉහළ ආකාශයේ තැන්පත් වුණා. මේ තැන්පත් වෙච්ච දිය බුබුල පදුමුත්තර බුදුරජාණන් වහන්සේ පිළි අරගෙන දේශනා කරනවා. ඉමිනෝද කදානේන පීති උප්පාදනේනච කප්ප සත සහං සම්පි දුංගතින් උපපංජති. මොනතරම් ආනිසංසයක් ලැබුණද? බුදුරජාණන් වහන්සේ ඉහළ ආකාශයේ ඉඳගෙන මේ නුවණැති මිනිස්සය ගැන දේශනා කරනවා. මට මේ දිය දෝතක් ආකාශයට උඩට විසි කරලා මේ පූජා කරපු උදක පූජාවේ ආනිසංසය කොච්චරද කියනවනම් මේ ජලදානයේ ප්‍රීතිය ඉපදවීමෙන් මේ ජලදානය පූජා කරනකොට යම් ප්‍රීතියක් උපදවා ගත්තද මේ නුවණැති මිනිසයා කල්ප ලක්ෂයක් දුගතියක උපදින්නේ නැහැ කියලා දේශනා කරනවා. දිය දෝතක් ඉහළ ආකාශයට පූජා කළේ බුදුරජාණන් වහන්සේගේ බුද්ධ රශ්මිය දැකලා. බලන්න මොනතරම් අසිරියක්ද? ඒ දිය දෝත රිදී බුබුලක් වගේ ඉහළ ආකාශයේ තැන්පත් වුණා. ඒ සුගතයන් වහන්සේ ඒ ගැන දේශනා කරනවා මේ ජලදානයේ ප්‍රීතිය ඉපදවීමෙන් මේ මනුෂ්‍යෝත්තමයන් කල්ප ලක්ෂයක් දුගතියක උපදින්නේ නැහැ කියලා. අපි කොච්චර බුදුරජාණන් වහන්සේට පෑන් පූජා කරනවද? අපේ ගෙදර කොච්චරනම් තථාගතයන්න් වහන්සේ වෙනුවෙන් සිසිල් පෑන් පූජා කරනවද? ඒ සුගතයන් වහන්සේගේ අනන්ත වූ බුදු ගුණ වෙනුවෙන් කොච්චරනම් උණු පෑන් පූජා කරනවද? අපි උණු පෑන් සිසිල් පෑන් පූජා කරන්නේ පෙරහන් කඩෙන් පෙරලා. ඒ තරම් අපි බුදුරජාණන් වහන්සේට
ශ්‍රද්ධාවෙන් යුතුව ගෞරවයෙන් යුතුව ඒ උදක පූජාව සිදු කරනවා. එහෙනම් අපිටත් මේ ආනිසංස ටිකම ඒකාන්තයෙන්ම ලැබෙනව පින්නතුනි. ඒ නිසා නිතරම හිත පහදවා ගන්න. එදා වගේම අද දවසේත් අපි මේ කරන මේ පෑන් පූජාව අපිට කොයිතරම්නම් ආනිසංසයක් වෙයිද කියලා. අපි දවසක් දෙකක් නෙමෙයි හිමිදිරි පාන්දරත් බුදුරජාණන් වහන්සේට පෑන් පූජා කරනවා. දහවල් කාලයේත් බුදුරජාණන් වහන්සේට පෑන් පූජා කරනවා. රාත්‍රී කාලයේත් බුදුරජාණන් වහන්සේට පෑන් පූජා කරනවා. මුවදෝවන්න වෙනම පෑන් පූජා කරනවා. භාග්‍යවතුන් වහන්සේට වළඳන්න වෙනම පෑන් පූජා කරනවා. කොච්චරනම් ආනිසංසයක් අපේ ජීවිතවලට ලැබෙයිද? පින්නතුනි, මේ දිය දෝතක් පදුමුත්තර බුදුරජාණන් වහන්සේට පූජා කරපු කුසලයෙන් සහස්සර රාජ කියලා සක්විති රජවරු වශයෙන් 3 සැරයක් රජ වුණා. මේ නමින්ම සහස්සර රාජ කියන නමින්ම 3 සැරයක් සක්විති රාජ්‍ය සම්පත්තිය ලබන්න තරම් ඒ දිය දෝත මහානුභාව සම්පන්න වුණා. එක දිය දෝතක්. එතකොට මේ ගෞතම තථාගත ශාසනය වෙනතුරු කවදාකවත් දුගතියක ඉපදුනේ නැහැ. මේ ශාසනය තුල පැවිදි වෙලා නොබෝ දිනකින්ම පටිසම්භිදා ඥානලාභී අෂ්ට විමෝක්ෂ ෂට් අභිඥාලාභී උතුම් වූ උද්දක පූජක රහතන් වහන්සේ වශයෙන් නික්ලේශී මුනිවරයෙක් බවට පත් වුණා. මොනතරම් සැනසෙල්ලක් ඒ හදවතට එතකොට දැනෙන්නට ඇද්ද? පෙර ජීවිතය බලනකොට මේ ඥාන ටික උපදවාගෙන ඒ නික්ලේශී රහතන් වහන්සේ පෙර ජීවිත දිහා බලනකොට පුදුමාකාර සැනසෙල්ලක් හදවතට දැනෙන්නට ඇති. අනේ මම පදුමුත්තර බුදුරජාණන් වහන්සේට ඉහළ ආකාශයට දිය දෝතක් පූජා කරපු නිසා නේද මේ තථාගත ශාසනය තුල මට වැඩි දවස් යන්නට කලින් මේ තරම් කෙලෙස් නැති නික්ලේශී අබමල් රේණුවකවත් ක්ලේශයක් නැති කවදාවත් සසරේ උප්පත්තියක් කියන වචනයක්වත් අහන්නට නැති මුනිවරයෙක් බවට පත් වෙන්නට පුළුවන් වුණා නේද කියලා උදාන වයනකොට කොච්චර සතුටක් තියෙන්නට ඇද්ද? පින්නතුනි, ඒ රහතන් වහන්සේලා ගැන අහන්නට ලැබුණු අපි කොච්චරනම් වාසනාවන්තද? හැම කෙනෙකුටම මේ රහතන් වහන්සේලාගේ ගුණ ඇහෙන්නේ නැහැ. මේ රහතන් වහන්සේලාගේ නික්ලේශී භාවය අහන්න බෑ, ඇහෙන්නේ නැහැ. ඒක අහන්න නම් ඇහෙන්න නම් මහා පිං ඇති කන් තියෙන්නට ඕනේ. පිං ඇති ඇත්තන්ට විතරයි මේ මොහොත තුල ඒ රහතන් වහන්සේලාගේ නික්ලේශී භාවයම අපිට ඇහෙන්නේ. පින්නතුනි, මෙන්න මේ විදියට උදක පූජක රහතන් වහන්සේත් දිය දෝතක් පූජා කරලා මහා දුක් විඳින සංසාරයෙන් එතර වුණා. මහා මුනිවරයෙක් බවට පත් වුණා. අපිත් හැමතිස්සෙම අදිස්ථාන කරගන්නට ඕනේ. පෑන් පූජා කරන හැම මොහොතකම මේ උතුම් වූ සම්බුද්ධ පූජාව තුළින් මටද නික්ලේශී මුනිවරයෙක් බවට පත් වෙන්නටම මේ කුසලයේ හේතු වේවා කියලා. එහෙම පින්සිතුවිල්ලක් නැති කරගන්නට ඕනේ. එහෙම උතුම් වූ පිරිසිදු චේතනාවකින් ඕනේ මේ පින්කම් ටික කරන්න. පින්නතුනි, ඔබට මේ අවස්ථාව මගහැරුණොත් ඊළඟ ජීවිතයේදී බුද්ධ කියන වචනයක්වත් අහන්නට ලැබෙන එකක් නැහැ. ඔබ කාටද එතකොට ළඟ තියෙන දේ පූජා කරන්නේ? ඔබට එතකොට ගහකට ගලකට තමයි හැමදේම පූජා කර ඉන්න වෙන්නේ. බලන්නකෝ අපිට ලැබිලා තිබෙන සැනසීම, බලන්නකෝ අපිට ලැබිලා තියෙන ලාභය. රහතන් වහන්සේලාට මේ රහතන් වහන්සේලා වෙනුවෙන් පූජා කරන්න පුළුවන්. බුදුරජාණන් වහන්සේලා වෙනුවෙන් පූජා කරන්න පුළුවන්. පසේ බුදුරජාණන් වහන්සේලා වෙනුවෙන් පූජා කරන්න පුළුවන්. ඊළඟට අග්‍ර ශ්‍රාවකයාණන් වහන්සේලා වෙනුවෙන් පුද පූජා පවත්වලා ඒ උත්තමයාණන් වහන්සේලාගේ ගුණ කදම්බය වෙනුවෙන් කොච්චර ගුණ වයන්න පුළුවන්ද, වන්දනා කරන්න පුළුවන්ද? ඒ නිසා හැම මොහොතකම, ගෙවන හැම මොහොතකම හිතේ කෙලෙස් වල සංසිඳීමක් ඇති කරගන්නට උත්සාහවත් වෙන්නට ඕනේ. පින්නතුනි,
ආලුව දාසක කියන රහතන් වහන්සේ නමක් මේ ගෞතම බුද්ධ ශාසනය තුල වැඩ සිටියා. මේ රහතන් වහන්සේ මීට පෙර කල්ප 31කට පෙර සුදස්සන කියන රහතන් වහන්සේට අල කැබැල්ලක් පූජා කළේ. බලන්න පූජා කරපු දේ අල කැබැල්ලක් පූජා කළා සුදස්සන කියන රහතන් වහන්සේට මීට කල්ප 31කට කලින්. එතකොට ඒ රහතන් වහන්සේ දේශනා කරනවා ඒකං තින්සේ ඊතෝ කප්පේ යමාලුව මදං තදා දුග්ගතින් නාබිජානාමි ආලුවස්ස ඉදං පලං. පින්නතුනි රහතන් වහන්සේ දේශනා කරනවා මෙයින් 31 වන කල්පයේදී යම් අලදානයක් පූජා කළාද ඒ හේතුවෙන් දුගතියක නම් මම ඉපදුනේ නෑ. මේ අලදානයේ විපාකයයි කියලා. මේ කවුද දේශනා කරන්නේ? ආලුව දායක කියන රහතන් වහන්සේ. උන්වහන්සේ දේශනා කරනවා මම පෙර සුදස්සන කියන රහතන් වහන්සේට කල්ප 31කට කලින් පුංචි අල කැබැල්ලයි පූජා කළේ. හැබැයි ඒ අල කැබැල්ල පූජා කරපු පින කොච්චරද කියනවනම් මම කොච්චර පැහැදීමකින් ඒ රහතන් වහන්සේගේ රහත් ගුණ ගැන හිතමින් පූජා කළාද කියනවනම් දුගතියක නම් ඉපදුනේ නෑ මේ කල්ප 31කටම. එතකොට දුගතියක කියන වචනයක්වත් ඇහුවේ නෑ. මේ ගෞතම තථාගත ශාසනය තුල සිව් පිළිසිඹියාපත් අෂ්ට විමෝක්ෂ ෂට් අභිඥාලාභී රහතන් වහන්සේ නමක් බවට පත් වුණා. අල කොටසයි පූජා කළේ. පුංචි දෙයක්. අපි පැහැදීමෙන් යුතුව කොච්චර ප්‍රණීත භෝජන පූජා කරනවද? පින්නතුනි මේ ලෝකේ යම් තාක් ප්‍රණීත භෝජන තියනවද? යම් තාක් රසවල් රස දේවල් තිබෙනවද? යම් තාක් වටින දේවල් තිබෙනවද? ඒ සියලු දේවල්ම පිළිගන්නට සුදුසු එකම මහෝත්තමයාණන් වහන්සේ තමයි සුගත තථාගත දසබලධාරී භාග්‍යවතුන් වහන්සේ. බලන්න අපි ජීවිත පරිත්‍යාගයෙන් මේ බුදුරජාණන් වහන්සේට කොච්චර ශ්‍රද්ධාවෙන් මේ පූජාවන් සිදු කරනවද? ඊළඟට මේ ගෞතම තථාගත ශාසනය තුල වැඩ සිටියා බිසදායක කියලා රහතන් වහන්සේ නමක්. පින්නතුනි මේ රහතන් වහන්සේලාගේ නම් අපි පෙර අහලා නැහැ. ඒ නිසා අප්‍රසිද්ධයි. නමුත් අපදාන පාළියේ මේ රහතන් වහන්සේලාගේ අපදානය සඳහන් වෙනවා. මේ රහතන් වහන්සේ මීට පෙර කල්ප 31කට කලින් වෙස්සබූ කියන සම්මා සම්බුදුරජාණන් වහන්සේ ලොව පහළ වෙලා දහම් වැසි වස්සවන කාලයේදී පෙර බුදුරජාණන් වහන්සේලාගේ සමයන් වල මේ මිනිස්සයා මහා ගුණධර්ම දියුණු කරගෙන ඇවිල්ලා මේ වෙස්සබූ තථාගත ශාසනය පවතින කාලයේදී ඇත් කුලයක ඇත් රාජයෙක් වෙලා ඉපදුනා. හස්ති රාජයෙක් වෙලා ඉපදුනා. මේ හස්ති රාජය දකින්නව දවසක් ඒ වෙස්සබූ නම් සුගත තථාගත බුදුරජාණන් වහන්සේ විවේක සුවයෙන් වැඩ ඉන්නවා හිමවතට ආසන්නේ වන අරණක. මේ හස්ති රාජය කල්පනා කරනවා මේ නම් තුන් ලෝකයටම ශාන්තිය උදා කරපු මහෝත්තමයෙක් වෙන්නට ඇති. ඒ නිසා මේ ඇත් රාජය මොකද කළේ? සොඬින් විලකට ගිහිල්ලා නෙළුම් අලයි නෙළුම් දඬුයි අරගෙන ඇවිල්ලා ඒ හොඬේ දික් කරලා වෙස්සබූ බුදුරජාණන් වහන්සේගේ ශ්‍රී හස්තයට පූජා කළා. බුදුරජාණන් වහන්සේත් මේ නෙළුම් දඬුයි නෙළුම් අලයි අරගෙන මේ හස්ති රාජයේ සොඬ පිරිමැදලා ආශිර්වාද කරනවා. පුදුමාකාර ප්‍රීතියක් මේ ඇත් රාජයට. බුදු කෙනෙක් නේද මට මේ ආශිර්වාද කළේ? බුදු කෙනෙක් නේද මේ මගේ හොඬ ස්පර්ශ කළේ? අනේ මම ගෙනාපු මේ නිලුන් දඬු ටික බුදුරජාණන් වහන්සේ පිළිගත්තා නේද කියලා සතුටක් ඇති වුණා හදවතට. පින්නතුනි මේ සතුට පුංචි සතුටක් එහෙම නෙමෙයි. එදා පටන්
මේ කල්ප 31කට කලින් කරපු මේ උදාරතර කුසල ධර්මයේ විපාකයේ කොච්චරද කියනවනම් මේ තථාගත ශාසනය වෙනතුරු ඒ ඇත් කුලයෙන් චුත වෙච්ච මේ ඇත් රාජය කවදාවත් ඊට පස්සේ තිරිසන් ලෝකවල ඉපදුනේ නැහැ. කවදාවත් ඊට පස්සේ പ്രേත ලෝකවල ඉපදුනේ නැහැ. අටමහා නරකයේ ඔසුපත් නරකවල ඉපදුනේ නැහැ. අසුර ලෝකවල ඉපදුනේ නැහැ. දිව්‍ය ලෝකවල සම්පත් වින්දා, මනුස්ස ලෝකයේ සම්පත් විඳලා දුගතියක ඉපදෙන්නේ නැතුව 13 වෙනි කල්පයේදී සමෝදාන කියලා සක්විති රාජ්‍ය සම්පත්තිය පවා ලැබුවා. හස්ති රාජයෙක් දැන් මේ පූජා කළේ නිලුම් දඬු ටික සක්විති රාජ්‍ය සම්පත්තිය ලබන්න තරම් ඒ බුද්ධ පූජාව මහා ආනිසංසයි කියනකොට ඒ තරම්ම ප්‍රබලයි කියනකොට කොච්චර සතුටක් අපේ හදවතට දැනෙනවද? අනේ එවන් බුදුවරයන් වහන්සේ නමක් නේද? ඒ සිරිපා පියුම් අභියස නේද මම දනින් වැටිලා සරණ ගියේ කියලා හිතනකොට කොච්චර සතුටක්ද සැනසෙල්ලක්ද? පින්නතුනි, මේ තථාගත ශාසනය තුල පටිසම්භිදා ඥානලාභී, අෂ්ට විමෝක්ෂ, ෂට් අභිඥාලාභී, බිසදායක නම් රහතන් වහන්සේ විදියට නික්ලේශී රහතන් වහන්සේ නමක් බවට පත් වුණා. එතකොට ඒ පෙර ජීවිතය ගැන හිතනකොට කොච්චරම් සැනසෙල්ලක් ඇති වෙන්නේ නැද්ද? අනේ මම තිරිසන් ජීවිතයක ඉපදිලත් බුදු කෙනෙක් කෙරෙහි නේද මම මේ තරම් පැහැදීමක් ඇති කරගත්තේ කියලා හිතනකොට කොච්චර සැනසෙල්ලක් ඇති වෙන්නට ඇද්ද? මිනිසෙක් නෙමේ මේ පූජාව කළේ. හස්ති රාජේ බුදුරජාණන් වහන්සේගේ මහා ගුණ කදම්බය දැනගත්තෙත් නැහැ. බුදුරජාණන් වහන්සේගේ ඥානය ගැන ඉගෙන ගත්තෙත් නැහැ. හැබැයි ඒ වනය මැද වැඩ ඉන්නකොට මහා පුරුෂ ලක්ෂණ දකින්නකොට දෙතිස් මහා පුරුෂ ලක්ෂණයෙන් බැබලෙනකොට ඒ බුද්ධ රශ්මි කදම්බය දකින්නකොට ඒ සාන්ත මුනිවරයන් වහන්සේගේ සෝභමාන ඉරියව් දකින්නකොට බලන්න මේ සත්වයින්ට පවා ඇති වෙච්ච හිතේ ඇති වුණු සැනසෙල්ල, ශාන්තිය. ඒ නිසා නේද අර තරම් නෙළුම් දඬු පූජා කරලා ඒ තරම් සැනසීමක් ලැබුවේ. මේ තරම් බුදුරජාණන් වහන්සේ මගේ දානීය පූජා කරගෙන මගේ හොඬයක් පිරිමැද්දා කියලා. පින්නතුනි, මෙන්න මේ තථාගත ශාසනය තුල රහතන් වහන්සේ නමක් බවට පත් වෙලා ලෝකයෙන් මිදුණා. ලෝකයෙන් මිදුණා. තවත් ලෝකෙ උපදින්නේ නැහැ ඒ රහතන් වහන්සේලා. ඊළඟට අම්බදායක කියලා රහතන් වහන්සේ නමක් වැඩ සිටියා. අම්බදායක හරි සුන්දරයි මේ කතාවත්. මේ රහතන් වහන්සේ පෙර ජීවිත ගැන කියනවා. හරි සුන්දර අවස්ථාවක්. මේ ගෞතම තථාගත ශාසනය තුල ධන සම්පත් තියෙන කුලයක තමයි මෙතුම ඉපදුනේ. නුවණැති පුරුෂයෙක්. භාග්‍යවතුන් වහන්සේ කෙරෙහි පැවිදි වෙලා දවස් කීපයක් ඇතුළතදීම රහතන් වහන්සේ නමක් බවට පත් වුණා. පටිසම්භිදා ඥානලාභී, අෂ්ට විමෝක්ෂ, ෂට් අභිඥාලාභී රහතන් වහන්සේ නමක් විදියට අම්බදායක රහතන් වහන්සේ කියලා. මේ රහතන් වහන්සේ පසු කලක పూర్ව චරිතාපදානිය දේශනා කරනව මෙන්න මේ විදියට. මම අනෝමදස්සී කියන භාග්‍යවතුන් වහන්සේ වැඩ සිටින කාලයේදී දවසක් මම ඒ කාලේ ඉපදලා හිටිය වඳුරෙක් වෙලා පදුමුත්තර බුදුරජාණන් වහන්සේගේ ශාසනයේ පවතින කාලේ මං ඉපදලා හිටියේ. ඒ බුදුරජාණන් වහන්සේ දැක්කම මගේ හිතට පුදුමාකාර සතුටක් ඇති වුණා. පැහැදීමක් ඇති වුණා ඒ බුදුරජාණන් වහන්සේ කෙරෙහි. මම ඒ බුදුරජාණන් වහන්සේට අඹ ගෙඩියක් කඩාගෙන මී වදයක් එක්ක අරගෙන ගිහිල්ලා ඒ සුගතයන් වහන්සේගේ සිරිපා පියුම් අභියස පූජා කළා. බලන්න වඳුරෙක් කරපු පින්කමක් මේ. අනෝම දස්සී කියන බුදුරජාණන් වහන්සේගේ කාලේ. එතකොට මේ අඹ ඵලයත් මී වදයක් පූජා කරපු කුසල බල මහිමේ කොච්චරනම් විපාක දුන්නද කියනවනම් 57 වාරයක් මේ කල්ප 57ක් දිව්‍ය ලෝකේ විතරක් ඉපදුනා. ඊළඟට ඉතිරි කල්පවල මනුස්ස ලෝකේ දිව්‍ය ලෝකවලත් මාරුවෙන් මාරුවට ඉපදිලා 7700 වෙනි කල්පයේදී
අම්බට්ට කියන නමින්ම 13 වතාවක් සක්විති රාජ්‍ය සම්පත්තිය ලැබලා තිබෙනවා. ලිහිසි පහසුද වඳුරු රාජයේ අඹ ගෙඩියක් එක්ක මීවදයක් පූජා කරලා කොච්චර සම්පතක් ලැබුවද? එතකොට 13 වතාවක්ම සක්විති රාජ්‍ය සම්පත්තිය ලැබලා තිබෙනවා. පින්නතුනි මේ බුදුරජාණන් වහන්සේට බුද්ධ පූජාව පවත්වලා වෙන කාටවත් නෙමෙයි. ඒ තරම්ම ශ්‍රේෂ්ඨයි, ඒ තරම්ම උතුම් බුදුරජාණන් වහන්සේගේ ගුණ සිහි කරමින් සම්බුද්ධ පූජා පවත්වන එක. මන්දෝත්සාහී නම් වෙන්නට එපා. ඔබ නැවත නැවතත් වීරියක් ඇති කරගන්න, අදිෂ්ඨානයක් ඇති කරගන්න. ඒ බුදුරජාණන් වහන්සේට මම මැරෙන මොහොත දක්වාම සම්බුද්ධ පූජාව පවත්වනවා කියලා. පින්නතුණි මේ සම්බුද්ධ පූජාව පවත්වල හිතේ බලවත් වූ ප්‍රසාදයක් ඇති කරගන්නට ඕනේ. ලෝභයක් නෙමෙයි ඇති කරගන්නට ඕනේ. ශ්‍රද්ධාවක්මයි ඇති කරගන්නට ඕනේ. ආනිසංස දැනගෙනම පූජාවන් සිදු කරගන්නට ඕනේ. එතකොට ඔබටත් නික්ලේශී මුනිවරයෙක් බවට පත් වෙන්න පුළුවන්. ඔබටත් මේ සංසාරේ දුක් විඳින සත්‍යයක් විදියට නෙමෙයි, දුකින් එතර වෙච්ච මුනිවරයෙක් බවට එදාට මේ ලෝකයෙන් නිදහසේ ඇස් දෙක පියාගන්න පුළුවන් දවසක් බවට පත් වේ. ඔය බුද්ධ පූජාව පින්නතුනි සාල පූජ්‍ය කියලා රහතන් වහන්සේ නමක් වැඩ සිටියා මේ තථාගත ශාසනය තුල. මේන් කල්ප 31කට කලින් මේ නුවණැති මිනිස්සයා අරුණවති නගරේ කැවිලි හදන මිනිස්සෙක්. කැවිලි වර්ග හදන්නේ අරුණවති නගරේ කල්ප 31කට කලින්. පෙර බුද්ධ ශාසනවලත් මහා පිංකම් කරගෙන නිසා මේ සිකී බුදුරජාණන් වහන්සේ ලොව පහළ වෙච්ච මේ කාලයේදී කැවිලි හදන ගෙදරක කැවිලි හදන පින්වන්ත මිනිසෙක් වෙලා ඉපදුනා. දවසක් සිකී බුදුරජාණන් වහන්සේ පිණ්ඩපාතේ වඩිනවා මේ කැවිලි හදන මිනිස්සෙගේ නිවස ඉදිරි පිටින්. මොනතරම් සතුටක් දැනෙන්නට ඇද්ද? බුදුරජාණන් වහන්සේ නමක් ගේ නිවස ඉදිරි පිටින් පිණ්ඩපාතේ වඩිනවා කිව්වහම මේ නුවණැති මිනිස්සයට පුදුමාකාර සතුටක්. බුදුරජාණන් වහන්සේ නේද මේ පිණ්ඩපාතේ වඩින්නේ කියලා හල් වලින් කරපු කැවිලි ටිකක් අරගෙන දුවල ගිහිල්ලා බුදුරජාණන් වහන්සේගේ පාත්‍රා ධාතුවට පූජා කළා. හල් වලින් කරපු කැවිලි පූජා කළේ. ඒ පිනෙන් 14 වන කල්පයේදී මහා බල ඇති අමිතංජල කියලා සක්විති රාජ්‍ය සම්පත්තිය ලබා ගත්තා. මේ ගෞතම තථාගත ශාසනය තුල විදර්ශනා භාවනාව වඩලා සිව් පිළිසිඹියාපත් අෂ්ට විමෝක්ෂ ෂට් අභිඥාලාභී රහතන් වහන්සේ නමක් බවට පත් වුණා. කැවිලි පූජා කරලා අපිත් බුද්ධ පූජාවට බත්තික පූජා කරනවා, මාළුපිනි පූජා කරනවා, පළතුරු පූජා කරනවා, කැවිලි පෙවිලි පූජා කරනවා නේද? කොච්චරනම් අපිට හදවතට දැන් සතුටක් දැනෙනවද මේ රහතන් වහන්සේලාගේ චරිත ගැන ඇහෙනකොට? මොනතරම් සැනසීමක්ද? ඒ රහතන් වහන්සේලා ජීවමානව ඉන්නව වගේ ඒ රහතන් වහන්සේලාගේ ගුණ ඇහෙනකොට, ඒ බුද්ධ ගුණ ටික ඇහෙනකොට මොනතරම් ජීවමානයිද? අපේ හදවතට මොනතරම් සැනසෙල්ලක්ද? පින්නතුනි, මේ ගෞතම තථාගත ශාසනය තුල පහළ වුණා ඵලදායක කියලා රහතන් වහන්සේ නමක්. මීට කල්ප 94කට කලින් මේ නුවණැති මිනිස්සයා බුදුරජාණන් වහන්සේට පළතුරු විශාල ප්‍රමාණයක් පූජා කරනවා. සිද්ධාර්ථ බුදුරජාණන් වහන්සේට. සිද්ධාර්ථ බුදුරජාණන් වහන්සේ දවසක් වැඩ ඉන්නකොට මේ නුවණැති මිනිස්සයා මොකද කරන්නේ? අරලු, නෙල්ලි, අඹ, දඹ, බුළු, දෙබර, බදුලු, බෙලි, බොරලු, දමනු කියන මෙන්න මේ පළතුරු ටික එකතු කරලා විශාල පළතුරු ප්‍රමාණයක් සමාධියෙන් නැගී සිටපු සිද්ධාර්ථ බුදුරජාණන් වහන්සේට
හිස මඩලේ තබාගෙන ගිහිල්ලා සිරිපාපියුම් අභියස තැන්පත් කළා. මේ උතුම් වූ ඵලදානයේ පූජාවෙන් ආනිසංසයෙන් මෙන් 55 වෙනි කල්පයේදී සත්රුවණින් යුතු මහා බල සම්පන්න ඒකජ්ජ නම් සක්විති රාජ්‍ය සම්පත්තිය ලැබුවා. මේ ගෞතම තථාගත ශාසනය තුල ඵලදායක කියන රහතන් වහන්සේ නම බවට පත් උනේ සිව් පිළිසිඹියාපත් අෂ්ට විමෝක්ෂ ෂට් අභිඥාලාභී රහතන් වහන්සේ නමක් විදියට ඵලතුරු පූජා කරලා. පින්නතුනි, ඒ තරම්ම මේ බුදුරජාණන් වහන්සේ කෙරෙහි ඇති කරගන්නා වූ පැහැදීම මහා බල සම්පන්නයි. මහා කුසල විපාකයක් අපේ ජීවිතවලට ලැබෙනවා. ඒ තරම්ම කුසල විපාකයක් ලබා ගන්න පුළුවන් බුදුරජාණන් වහන්සේමයි අපි සරණ ගිහිල්ලා ඉන්නේ. ඒ බුදුරජාණන් වහන්සේටමයි අපි දිවාරා දෙකේ දොහොත් මුදුන් තබාගෙන වන්දනා කරන්නේ. ඒ බුදුරජාණන් වහන්සේගේ සිරිපාපියුම් අභියසමයි මේ පූජාවන් තැන්පත් කරන්නේ. මේ විදියට පින්නතුනි, මේ අපදාන පාළිය ගත්තට පස්සේ පුදුමාකාර විදියට මේ රහතන් වහන්සේලාගේ ගුණ වයන්නට පුළුවන්. නිමක් වෙන්නේ නැහැ, කෙලවරකටපත් වෙන්නේ නැහැ, නීරස වෙන්නේ නැහැ. ඒ තරම් අසිරිමත් මේ රහතන් වහන්සේලා මේ රහත් භාවයට පත් වෙන්නට මීට කල්ප ගානකට කලින් කරපු මේ මහානීය පින්කම් හරිම ශ්‍රේෂ්ඨයි, හරිම උතුම්. එතකොට පින්නතුනි, බලන්න ඒ මොහොතේදී ඒ පෙර ජීවිතවල Taman සන්තකව තිබුණු දෙයක් තමයි ඒ බුදුරජාණන් වහන්සේලාට, පසේ බුදුරජාණන් වහන්සේලාට, ඒ ශ්‍රාවකයාණන් වහන්සේලාට පූජා කරලා තිබෙන්නේ. ඉසි මුග්ගදායක කියලා රහතන් වහන්සේ නමක් වැඩ සිටියා. මේ ගෞතම තථාගත ශාසනය තුල පැවිදි වෙලා නොබෝ දිනකින්ම සිව් පිළිසිඹියාපත් අෂ්ට විමෝක්ෂ ෂට් අභිඥාලාභී රහතන් වහන්සේ නමක් බවට පත් වුණා. නමින් තමයි ඉසිමුග්ග දායක රහතන් වහන්සේ කියලා කියන්නේ. හරි ලස්සනයි මේ රහතන් වහන්සේ දන් දීපු විදිය. පසු කාලයකදී මේ රහතන් වහන්සේ పూర్ව කුසල කර්මය මෙහෙම දේශනා කරනවා. පුන් සඳක් වගේ බබලන්නා වූ කල්ප ලක්ෂයකට පෙර පහළ වුණු පදුමුත්තර බුදුරජාණන් වහන්සේ මම දැක්ක දවසක්. ඒ දැකලා පුදුමාකාර සතුටක් මගේ හදවත තුල ඇති වුණා. පූර්ණ චන්ද්‍ර මණ්ඩලයක් වගේ පදුමුත්තර බුදුරජාණන් වහන්සේ, මහා සූර්ය මණ්ඩලයක් වගේ හිරු දෙවියන්ගේ ඒ හිරුගේ තිබෙන ධාරාවන් පරයා යන රශ්මි මාලාවක්, රශ්මි කදම්බයක් තිබෙන පදුමුත්තර බුදුරජාණන් වහන්සේ දැකලා ත්‍රිර්ෂීන් අනුභව කරන මුං ඇට අඹරලා මැස්සන් නැති මී පැණි ගෙනල්ලා එකට අඹරලා මේ බුදුරජාණන් වහන්සේට පූජා කරනවා. හැබැයි බුදුරජාණන් වහන්සේට විතරක් නෙමෙයි 8 ලක්ෂයක් බුද්ධ ශ්‍රාවකයාණන් වහන්සේලාට පූජා කරනවා. මේ මුං ඇට අඹරලා මැස්සන් නැති මී වද ගෙනල්ලා පදුමුත්තර බුදුරජාණන් වහන්සේ ඇතුළු 8 ලක්ෂයක් බුද්ධ ශ්‍රාවකයන්ට මේ උතුම් වූ දානය පූජා කළා. පින්නතුනි, එක නමකට නෙමෙයි, දෙනමකට නෙමෙයි, බුද්ධ ප්‍රමුඛ මහා සංඝ රත්නයට 8 ලක්ෂයක් බුද්ධ ශ්‍රාවකයන් වහන්සේලාට ඊශිවරු අනුභව කරන ආහාරයක් තමයි මේ මුං ඇට අඹරලා මී පැණිත් එක්ක ගන්නවා. ඉතින් මේ කරපු කුසල බල මහිමය කොච්චරද කියනවනම් මේ තථාගත ශාසනය වෙනතුරු කවදාකවත් දුගතියක ඉපදුනේ නැහැ. 40,000 වන කල්පයේදී ඉසි මුග්ග කියලා සක්විති රාජ්‍ය සම්පත්තිය ලබා ගත්තා. මේ ගෞතම තථාගත ශාසනය තුල සිව් පිළිසිඹියාපත් අෂ්ට විමෝක්ෂ ෂට් අභිඥාලාභී උතුම් වූ රහතන් වහන්සේ නමක් බවට පත් වුණා. රහතන් වහන්සේ කවුද? ඉසි මුග්ගදායක රහතන් වහන්සේ. මොනතරම් අසිරියක්ද පින්නතුනි. එහෙනම් දැන් අපි මේ රහතන් වහන්සේලාගේ ඒ උතුම් වූ ජීවිත ගැනයි අපි මේ දැනගත්තේ. ඒ නික්ලේශී මුනිවරු ගැනයි මේ කාලය තුල දැනගත්තේ.
පෙර සංසාරේ සියතින්ම බුදුරජාණන් වහන්සේගේ ගුණ දැනගෙන ශ්‍රී සද්ධර්මයේ ගුණ දැනගෙන ඒ සද්ධර්මයට පිළිපන්නා වූ අෂ්ටාර්ය පුජ්‍යල මහා සංඝරත්නයේ ගුණ දැනගෙන කරපු කුසල බල මහිමේ කොච්චරනම් ආනිසංස ලැබුණද මේ දන් දීපු එකේ ආනිසංසය පුංචි දෙයක් තියලා හැබැයි පුංචි දේ දෙනකොට සිතුවිල්ල පුංචි නෑ හදවතේ ඇති වුණු ශ්‍රද්ධාව පුංචි නෑ ඒ පැහැදීම පුංචි නෑ මහා මෙරකටත් වඩා විශාලයි ඒ පැහැදීම නම් ඒ අප්‍රමාණ වූ කුසල ස්කන්ධයක් පුණ්‍ය විපාකයක් ගෙනත් දෙන්නට පුළුවන් පැහැදීමක් ඒ නිසා තමයි කල්ප ගානක් යනතුරු මේ රහතන් වහන්සේලාගේ පෙර ජීවිත දිහා බැලුවට පස්සේ දුගතියක ඉපදුනේ නැහැ කියනකොට කොච්චර වාසනාවක්ද ඊළඟට මේ බුද්ධ ශාසනය තුල දින ගණනකින් රහතන් වහන්සේ නමක් බවට පත් වෙන්න ඒ දාණය හේතු වුණා කියනකොට කොච්චරන පින්මන්තකමක්ද එම නිසා පින්නතුනි ඔබ නැවත නැවතත් සිත පහදවා ගන්න මේ බුදුරජාණන් වහන්සේ කෙරෙහිම නිරන්තරයෙන්ම පුරුදු වෙන්න ඒ සුගතයන් වහන්සේගේ සිරිපාපියොම් අභියස දානයක් පූජා කරන්න. ඒ දානය කුමක් වුවත් කමක් නැහැ. හැබැයි ඔබේ හදවතේ ඇති කරගන්නා වූ ඒ පැහැදීම මහා පැහැදීමක් වෙන්නට ඕනේ. ඔබේ හදවතේ ඇතිවෙන ඒ ශ්‍රද්ධාව මහා ශ්‍රද්ධාවක් බවට පත් වෙන්නට ඕනේ. බින්දෙන ශ්‍රද්ධාවක් වෙන්න බෑ. කැඩෙන පැහැදීමක් වෙන්න බෑ. ඒ බුදුරජාණන් වහන්සේගේ ගුණ දැනගෙන මේ පැහැදීම ඇති කරගන්නට ඕනේ. එහෙම වුණොත් ඔබටත් මේ මුනිවරයන් වහන්සේලා වගේම තේශයන් නැති ඒ සංයෝජන ධර්මයන් ප්‍රහීන කරපු නික්ලේශී රහතන් වහන්සේලා බවට මේ ලෝකෙන් මිදෙන්න පුළුවන්. ඔබටත් මේ ගෞතම තථාගත ශාසනය තුල සියලුම දුක් කෙලවර කරන්නට පුළුවන්. එම නිසා කවදාවත් හිතන්නට එපා අපි මෙච්චර ආහාර පූජා කරනවා බුදුරජාණන් වහන්සේට. අනේ බුදුරජාණන් වහන්සේ ඇවිල්ලා මේව අනුභව කරන්නේ නැහනේ. මේව ප්‍රයෝජනයක් නැති වෙයිද? බුදුරජාණන් වහන්සේට පූජා කරලා විසි කරනවා. එතකොට මේ බුදුරජාණන් වහන්සේ සිහි කරමින් මේ බුද්ධ ප්‍රතිමා වහන්සේට පූජා කරන එකේ බොහෝ දිනකට කුසගිනි නිවා ගන්න දෙන්න පුළුවන් කියලා හිතෙන්න පුළුවන්. පින්නතුනි ඊටත් වඩා කොච්චර ආනිසංසයක්ද සම්බුද්ධ පූජාව පවත්තන එක. එදා යම් ආනිසංසයක් ඒ රහතන් වහන්සේලා ඒ ආර්ය ශ්‍රාවකයාණන් වහන්සේලා ලැබුවද අද දවසේ මේ මොහොතේදී ඒ භාග්‍යවතුන් වහන්සේගේ ගුණ කදම්බයට ඒ ශ්‍රාවකයාණන් වහන්සේලාගේ ගුණ කදම්බයට පූජා කරන ඒ දානීය ආනිසංසය එදා වගේ මත දවසේත් ලැබෙනවා. ඒක අඩුවක් නම් වෙන්නේ නැහැ. අඩුවක් කරගන්නත් එපා. පැහැදීමම බලවත් කරගන්න. ඒ ඔස්සේම සිත පවත්වා ගන්න. ඒ තුලින් ඔබටද මේ තථාගත ශාසනය තුලදීම උතුම් වූ ධර්මාවබෝධයෙන් සැනසෙන්නට ඒ දානමය පින්කම් පාරමිතාවක් බවට පත් වේවා කියලා පුණ්‍යානුමෝදනා සිදු කරනවා. මේ කාලය තුල මේ අසිරිමත් වූ බුදු ගුණ වර්ණනාව ඒ රහතන් වහන්සේලාගේ ගුණ වැයුම තුලින් ජනිත කරගත්තු කුසල ධර්මියෝ ඒ සුගත තථාගත සර්වඥතා ඥානය ප්‍රතිලාභ කරගත්තු භාග්‍යවතුන් වහන්සේගේ සිරිපාපියොම් අභියස සම්බුද්ධ පූජාවක් බවටම පත් වේවා. ඒ නික්ලේශී උතුම් වූ රහතන් වහන්සේලාට ඒ උතුම් වූ පූජාවක්ම වේවා, ගුණ වැයුමක්ම වේවා. ඒ උතුම් වූ ධර්මස්කන්ධයට දහම් ගුණ පූජාවක් වේවා. අෂ්ටාර්ය පුජ්‍යල මහා සංඝරත්නයට උතුම් වූ සංඝ ගුණ පූජාවක් බවට පත් වේවා. මේ උතුම් කුසල බල මහිමය අපි හැම දිනාටම සියලු දුක් කෙලවර කරගන්නටම උපනිශ්‍රය වේවා, පාරමිතාවක් වේවා කියලා අපි පුණ්‍යානුමෝදනා සිදු කරමු. ආකාසට්ඨා ච බුම්මට්ඨා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රක්칸තු බුද්ධ ශාසනං. ආකාසට්ඨා ච බුම්මට්ඨා දේවා නාග මහිද්దికා
පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රක්칸තු බුද්ධ දේශනං ආකාසට්ඨා ච බුම්මට්ඨා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රක්칸තු ත්වං සදාති. තෙරුවන් සරණයි සූත්‍රත් වේවා.